එක්සෑම් එකට ලෑස්ති වෙන දරුවෙක්ට තමන්ගේ ප්‍රතිඵල නැති කරන තමන් බලාපොරොත්තු වෙච්ච ඉලක්කයට යන්න බැරි වෙන්න තියෙන ප්‍රධානතම සතුරන් වර්ග කවුද? සතුරෝ ගැන අපි අහලා තියෙනවනේ සමහර වෙලාවට අපි සතුරා කියලා හඳුනාගන්නේ එහා පැත්තේ වාඩි වෙලා ඉන්න තමන්ගේම යාළුවා. සමහර වෙලාවට සතුරා කියලා හඳුනාගන්නේ එහා පැත්තේ ගෙදර ඉන්න අසල්වාසියව. සමහර වෙලාවට සතුරා කියලා හඳුනාගන්නේ තමන්ගේ ටියුෂන් ගුරුවරයෙක්ව. සමහර වෙලාවට සතුරා කියලා හඳුනාගන්නේ තමන්ගේම පාසලේ ගුරුවරයෙක්ව. විවිධ අර්ථකථන අපි සතුරෝ ගැන ඉදිරිපත් කරනවා. හැබැයි ඇත්තටම එක්සෑම් එකේ රිසල්ට් එක ගන්න බැරි වෙන්න තමන්ගේ වැඩ කටයුතු වලට බාධා කරන ඒ වගේම තමන්ගේ ප්‍රතිඵලයට හානිදායක වෙන සතුරු කවුද කියන එක තමයි මේ වීඩියෝ එකෙන් මම සාකච්ඡා කරන්න හිතුවේ. තමන්ගේ සතුරා හඳුනා ගන්න එක එක්සෑම් එකට කලින් වා කළ යුතු දෙයක්. ඒ නිසා අපි බලමු ලෑස්ති වෙන දරුවෙක් විදිහට, ප්‍රතිඵලයක් අපේක්ෂා කරන දරුවෙක් විදිහට, යමක් කරමින් ඉන්න දරුවෙක් විදිහට වගේ සතුරු හඳුනගන්නේ කොහොමද සහ ප්‍රධානතම සතුරන් වර්ග 3 කවුද ඔයාට මේ රිසල්ට් එක නැති කරන සහ ඒකට බාධා පමුණුවන කියලා. අද වීඩියෝ එකෙන් අපි ඒ ගැන සාකච්ඡා කරමු. තමන් එක්සෑම් එකට රෙඩි වෙනකොට ඉන්න පළවෙනිම සතුරා කවුද? පළවෙනිම සතුරා තමයි තමන්ට තමන්ගේ අතීතය ගැන තියෙන පශ්චාත්තාපය කියන එක. එතකොට මේක ඇවිල්ලා මෙහා පැත්තේ ගෙදර කෙනා අසල්වාසියා හෝ තමන්ගේ ගුරුවරයෙක් නෙවෙයි සතුරා වෙන්නේ. තමන්ගෙම ඇතුලේ තියෙන තමන්ගේ අතීත පශ්චාත්තාපය. මේක අතීත සාධකයක්. හොඳට මතක තියාගන්න. කොලයක් කරන් ලියාගන්න මේක අතීත සාධකයක්. අතීතය කියන එක අපි හැමෝටම උරුම දෙයක් නේ. දැන් මේ එපිසෝඩ් එක බලන බහුතරයක් දෙනාට තමන්ගේ අතීතය ගැන සමහර විට නෙගටිව් ෆීලින් එකක් ඇති. ගොඩක් දරුවමට හම්බෙලා තියෙන එයාලට තියෙන්නේ යහපත්ම අතීතයක් නෙවෙයි, සුන්දරම අතීතයක් නෙවෙයි. හොඳ අතීතයක් තියෙන ළමයිනුත් ඉන්නවා වෙන්න පුළුවන්. හැබැයි බහුතරයකට අතීතය ගැන යම් ගැටලු තියෙනවා. මං ආදරය කරපු කෙනා එක්සෑම් එකට කලින් මාව දාලා ගියා. අතීතය ගැන පශ්චාත්තාපයක් තියෙනවා. මම කලින් පාරත් එක්සෑම් එක ෆේල් වුණා. මේ පාර මට කරගන්න පුළුවන් වේද? අතීතය ගැන පශ්චාත්තාපයක් තියෙනවා. මගේ ගෙදර ගොඩක් ප්‍රශ්න තියෙනවා. ගෙදර සමගියක් නැහැ, කිසිම එකමුතුකමක් නැහැ. මට ඒව ප්‍රශ්න ඉස්සරේ ඉඳලා. අතීතය ගැන පශ්චාත්තාපයක් තියෙනවා. මගේ ළමා කාලේ එච්චර සුන්දර නෑ. මම ගත කරපු විදිහ මම දන්නවනේ. අතීතය ගැන පශ්චාත්තාපයක් තියෙනවා. ඒතර මේ පශ්චාත්තාපය එක්ක අපි ජීවත් වෙනවා නම් අපිට ඇත්තටම ඉදිරි ගමනක් නැති වෙලා යනවා. මේක මේ එක්සෑම් එකට විතරක් නෙමෙයි, තමන්ගේ ජීවිතේට අදාළ කතන්දරයක්. හරි. මොකද අතීතයේ යම් සිදුවීමක් සිදු වුණා. ඒක අපිට වෙනස් කරන්න පුළුවන් කමක් නෑනේ. මගේ අතීතයේ මට සල්ලි තිබුණද නැද්ද කියන එක මට වෙනස් කරන්න පුළුවන් කමක් නෑ. මගේ අතීතයේ මාව දෙමව්පියෝ බැලුවද නැද්ද කියන එක මට වෙනස් කරන්න පුළුවන් කමක් නෑ. මට අතීතයේ ආදරය කරපු කෙනෙක් මාව දාලා ගියාද නැද්ද කියන එක මට වෙනස් කරන්න පුළුවන් කමක් නෑ. ඒක මගේ පාලනයෙන් තොර දෙයක්. පාලනයෙන් විරහිත දෙයක්. හිස්ටරි එකට අදාළ දෙයක්. හරි. එතකොට ඒක ගැන මොකක් හරි ප්‍රෙෂර් එකක් ඇවිල්ලා මොකක් හරි සිදුවීමක් යම් සිද්ධියක් මගේ ජීවිතය තුළ සිද්ධ වුණා නම් තාමත් මං ඒක ගැන පසු තැවි ඉන්නවා නම් මට මේ මොහොතේ කළ යුතු වැඩ කොටස කරගන්න බැරුව යනවා. දැන් මගේ සමහර මිත්‍රයෝ ඉන්නවා ඇත්තටම යනට මේ වෙලාවේ ප්‍රශ්නයක් නෑ. හොඳ ජොබ් එකක් තියෙනවා. හොඳ පවුලක් තියෙනවා. හරි. හැබැයි ඒ ඔක්කොම තිබ්බට අතීතේ කවුරුදු ගානකට කලින් වෙච්ච දෙයක් ගැන හිත තාම පශ්චාත්තාප වෙනවා. මගේ එක්තරා මිත්‍රයෙක් හිටියා ඒ වගේ. කියන්නේ තාම ඉන්නවා. එයා දැන් එයාට තිබුණා මේ පොඩි ප්‍රශ්නයක්. එයාට හොඳ ජොබ් එකක් නෑ කියලා. ඔන්න ටික කාලයකට පස්සේ එයාට හොඳ ජොබ් එකක් හම්බුණා ඇඩ්වර්ටයිසින් ෆර්ම් එකක. ඇඩ්වර්ටයිසින් ෆර්ම් එකේ එයා දැන් ජොබ් එක කරගෙන යනකොට එයා දැන් පසුතැවෙනවා කලින් ජීවිතේ එයාට අතීතයේදී සිද්ධ වෙච්ච බ්‍රේක් අප් එකක් සම්බන්ධව. දැන් එතකොට එයා අලුත් ප්‍රශ්නයක් හොයාගෙන පසුතැවෙන්න. අතීත සාධකයක්. ඉස්සර පසුතැවුනේ මට ජොබ් එකක් නෑ, ඉස්සර ඉඳලා හොඳ ජොබ් එකක් තිබ්බ නෑ කියලා. ජොබ් එකක් ලැබුණාට පස්සේ නැවත අතීත සාධකයක්ම අල්ලගෙන ඒක ගැන පසුතැවි ඉන්නවා. ඇත්තටම මේ වෙලාවේ ප්‍රශ්නයක් නෑ මනුස්සයාට. පසුතැවෙන්නේ කලින් වෙච්ච දෙයක් සම්බන්ධව. මං කියන්නේ යම් කිසි දෙයක් මේ මොහොතේ මට දෙයක් අහිමි වෙනවා නම් ඒ ගැන පශ්චාත්තාප වුණාට ප්‍රශ්නයක් නෑ. ඒක පෘථග්ජන මිනිසෙක් විදිහට විය යුතු දෙයක්. හැබැයි අතීත දෙයක් අල්ලගෙන මම තාම පශ්චාත්තාප වෙනවා නම් මේ වෙලාවේ ගැටලුවක් නැතුවත් මම මේ මොහොතේ නැති කරගන්නේ. මේ මොහොතේ වැඩ කරන්න තියෙන වෙලාවන් නැති කරගන්නේ. එක්සෑම් එකේ ඉන්න දරුවෝ බහුතරයක් ඔය වැරද්ද කරනවා. එයාලා අතීතයේ වෙච්ච යම් සිදුවීමක් අල්ලගෙන අනේ මට මෙහෙම වුණානේ කියලා මේ මොහොත අහිමි කරගන්නවා. අනාගතය අහිමි කරගන්නවා. ඒක ලොකු ප්‍රශ්නයක්. අපි තේරුම් ගන්න ඕනේ අතීතයේ යම් සිදුවීමක් වුණා දැන් ඒක වෙලා ඉවරයි.
තව දුරටත් මං ඒක ගැන පසුතැවෙමින් ඉස්සරහට ගියා කියලා කිසිම දෙයක් හොඳ දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. මම මේක වෙනස් කරන්න ඕනේ. පසුතැවීමෙන් අපි ගත කළොත් මේ මොහොතේ රිසල්ට් එක අපිට අහිමි වෙනවා. මේ මොහොතේ කරන්න තියෙන වැඩ කොටස අහිමි වෙනවා. අනාගත ප්‍රතිඵල කලාපයන් අහිමි වෙලා යනවා. නැවත අලුතින් හිතන්න, ඔළුව රිලැක්ස් කරගන්න. පැහැදිලිවම කොන්ෆිඩන්ස් හදාගෙන ඔයාගේ අතීත පශ්චාත්තාපයෙන් ඉවත් වෙන්න. මේක තමයි ඔයාව ඔයාට විරුද්ධව කටයුතු කරන පළවෙනිම හතුර බවට පත් වෙන්නේ. ඔයාගේ රිසල්ට් එකට වෙන කටින දෙවෙනි හතුරා කවුද? ඒක වර්තමාන සාධකයක්. දැන් අතීත සාධකයෙන් අතීත පශ්චාත්තාපය කියලා කිව්වේ. වර්තමාන සාධකයක් තමයි දෙවෙනි එක. වර්තමාන සාධකය තමයි ඔයාගේ වටේ ඉන්න නෙගටිව් සර්කල් එක සහ ඔයාගේ වටේ තියෙන නෙගටිව් පරිසරය. මේක වෙනස් කරගන්නේ නැති තාක්කල් ඔයාට ඔයාගේ සතුරන්ගෙන් ඉවත් වෙන්න බෑ. ඇත්තටම සතුර සමහර වෙලාවට මගේ යහපැත්තේ රිසල්ට් එකක් ඔයාට ගන්න බෑ කියලා කියන නෙගටිව් කතන්දර කියන යාළුවා නෙවෙයි. ඇත්තම සතුර මම. මොකද මට පවර් එකක් තියෙනවා. ඕනනම් එයා මගේ සර්කලෙන් එළියට දාන්න. හැබැයි මම ඒක නොකර තවදුරටත් එයාව මේක ඇතුලේ තියාගෙන ඉන්නවා. මමනේ මගේ සතුර වෙලා තියෙන්නේ. එහා පැත්තේ අසල්වාසිය මට ඉරිසියා කර කර ඉන්නවා. ඒක තාමත් හැබැයි මම එයාත් එක්ක හොඳින් ගනුදෙනු කරගෙන යන්න උත්සාහ කරනවනේ. එයා නෙවෙයි ඇත්තටම සතුරා. මමයි මගේ සතුර වෙලා තියෙන්නේ. අපිට මිනිස්සු විදිහට ජීවිතේ තියෙනවා ඔප්ෂන්ස් කියලා දේවල්. විකල්ප. ඕනනම් මට පුළුවන් මට නොගැලපෙන කෙනෙක්ව මගේ සර්කල් එකෙන් එළියෙන් තියන්න. ඕනනම් පුළුවන් නෑ නොගැලපෙන උනට කමක් නෑ කියලා මගේ සර්කල් එකෙන් තියාගන්න. ප්‍රතිඵල දෙක වෙනස්නේ. සර්කල් එකෙන් එළිය තිබ්බොත් එහෙම එතකොට ලැබෙන ප්‍රතිඵලය වෙනස්. සර්කල් එකෙන් ඇතුළට ගත්තොත් එහෙම එතකොට ලැබෙන ප්‍රතිඵලයත් වෙනස්. මම දැනගන්න ඕනේ මගේ ජීවිතේට මොකක් කියන්නේ මට තව අවුරුදු 10කින් මං ජීවිතේ කිසිම දෙයක් කරගත්තේ නැත්නම් මට මං සම්බන්ධව තියෙන්න ඕනේ විවේචනයක්. එහෙම නැතුව මට මගේ යාළුවෝ නිසා මේක කරගන්න බැරුණා, අම්මා තාත්තා නිසා කරගන්න බැරුණා කියලා කියන්න විදිහක් නැහැ. මොකද මගේ ජීවිතේ විකල්ප තියෙනවා. මට ඕන පුළුවන් කියලා ඉවත් කළ මගේ ගමන යන්න. එයිම නීම නොකරන්නේ. ඒක මගේ ඩවුට් එකක් නිසා. පැහැදිලිව තේරුම් ගන්න. මගේ පරිසරය මගේ වටේ ඉන්න මිනිස්සු තමයි වර්තමානයේ මට ඉන්න ලොකුම සතුරෝ. හැබැයි ඒක සතුරන් බවට පත් වෙන්නේ මම ඇක්ෂන් එකක් නොගන්නක. ඒකට ඇත්තම සතුරෝ මම බලන්න ඕනේ මගේ නෙගටිව් සර්කල් එකක් තියෙනවා, මගේ නෙගටිව් එන්වයරන්මන්ට් එකක් තියෙනවා. මට ප්‍රතිඵලයට යන්න හදනකොට ඒකට ප්‍රැක්ටිස් කරන්න හදනකොට ඔබට ඕවා කරන්න බෑ කියලා කියන මිනිස්සු ඉන්නවනම් සර්කල් එකෙන් වත් කළා දාන්න. මොකද එහෙම මිනිසුත් එක්ක ඔයාට ගමනක් නෑ. ඒක පැහැදිලිවම තේරුම් ගන්න. මගේ ජීවිතේ සමහර මිත්‍රයෝ ඉඳලා තියෙනවා. එයාලා ඇත්තටම එක්තරා පැත්තකින් හොඳයි. හැබැයි නිතරම කතා කරන නෙගටිව් දේවල්. එයාලා මන් සම්බන්ධව දරන ප්‍රතිචාරය ඍණාත්මකයි. එයාලා කියන කතන්දර ඍණාත්මකයි. එයාලා ගැනවත් එයාලට කොන්ෆිඩන්ස් නැහැ. එහෙම මිනිස්සු එක්ක මම නිතරම ගැටෙන්න ගියොත් කොච්චර යාළුකමක් තිබ්බත් මම කරගන්නේ මට හානියක්. ඒතර මට අකමැත්තෙන් හරි සිද්ධ වෙනවා. එහෙම යාළුවෙක් ඉන්නවනම් මගේ සර්කල් එකකින් ඉවත් කරලා දාන්න. සර්කල් එකකින් ඉවත් කරනවා කියන්නේ අව සම්පූර්ණයෙන් ඉවත් කළා. අව ගණන් ගන්න තු අව කොන් කරලා දාන එක නෙවෙයි. හරි. සර්කල් එකකින් ඉවත් කරනවා කියන්නේ මගේ අතුලාන්තයේ දේවල්, මගේ ඉලක්ක වගේ දේවල් මම එයාත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. මට එයා විවේචනය කරන දේවල් එයාත් එක්ක කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. යාළුවෙක් වෙන්න පුළුවන් නමුත් out of circle. යාළුවෙක් වෙන්න පුළුවන් සමහර මිනිස්සු ඉන්නවා යාළුවෙක් නොවෙන්න පුළුවන් හැබැයි ඉන්නේ සර්කල් එක ඇතුලේ. මම බලන්න ඕනේ මගේ සර්කල් එකට ගන්නේ කාවද, එළියෙන් තියන්නේ කාවද කියලා. නැත්තම් මගේ ලොකුම සතුර වර්තමානයේ ඉන්න මම බවට පත් වෙන තැනකට ඉතාමත් වැඩි. දැන් සතුරු දෙන්නෙක් ගැන අපි කතා කරා. පළවෙනි සතුර අතීත පශ්චාත්තාපය, දෙවෙනි සතුර වර්තමානයේ ඉන්න නෙගටිව් සර්කල් එක. තුන්වෙනි සතුරා කවුද? තුන්වෙනි සතුරා තමයි අපිට ඉන්න අපි අනාගතය ගැන දරන ඩවුට්ෆුල් මෙන්ටැලිටි එක. එහෙම නැත්නම් අපි අනාගතය සම්බන්ධව දරන අවිනිශ්චිත මානසිකත්වය. දැන් අනාගත සාධකයක් මේක. අතීත සාධකය කතා කරා, අතීත පශ්චාත්තාපය, වර්තමාන සාධකය කතා කරා නෙගටිව් ක්‍රූ එක. අනාගත සාධකය තමයි අනාගතය සම්බන්ධව තියෙන අවිනිශ්චිතතාවය. මොකද අවිනිශ්චිතතාවයකින් යුතු කෙනෙක්ට ජීවිතේ කිසිම දෙයක් වින් කරන්න බෑ. මම මේක නිතර කියන දෙයක්. මට අවිනිශ්චිතයි නම් මගේ අනාගතය සම්බන්ධව මට කිසිම දෙයක් වින් කරන්න බෑ. මට අවිනිශ්චිතතාවයක් නැත්නම් මම නිශ්චිතවම දන්නවා මම මේක වින් කරන්නයි හදන්නේ කියලා. මට කොන්ෆිඩන්ස් තියෙනවා මේ දේ වින් කරන්න. හරි. පැහැදිලිව තේරුම් ගන්න. රයිට්. අපි මේ යන ජීවන ගමන ඇතුලේ අපිට කොන්ෆිඩන්ස් එක තියෙනවා නම් මං ඉස්සරහට කරන්න යන වැඩේ ගැන මම ඒක වින් කරන්න තියෙන එකට සෑහෙන්න වැඩි. මට කොන්ෆිඩන්ස් එක නැත්තම් මං ඊළඟට කරන්න යන දේ ගැන මං පරදින්න තියෙන එකට වැඩි. ඩවුට්ෆුල් මෙන්ටැලිටි එකකට මේ ලෝකේ කිසිම දෙයක් දිනන්න බෑ. මම නිතරම කියන කතාවක් මගේ ට්‍රේනින්ග්ස් වල. හැබැයි ඩවුට්ෆුල් මෙන්ටැලිටි එකෙන් අයින් වෙච්ච මෙන්ටැලිටි එකකට ලෝකේ දිනන්න බැරි දෙයක් නේ. අපි බලන්න ඕනේ මගේ මෙන්ටැලිටි එක ඩවුට්ෆුල් නම් I can't achieve anything. right?
හැබැයි මගේ මෙන්ටලිට එක ඩවට්ෆුල් නෙවෙයි නම් I can achieve everything. මේ පැහැදිලි සංකල්පය තේරුම් ගන්න. මට අවශ්‍ය නම් දේවල් වින් කරනවා මුලින්ම අනාගතයේ තියෙන බය, අනාගතයේ තියෙන ෆියර් එක සහ අවිනිශ්චිතතාවයෙන් මිදෙන්න ඕනේ. ඒක කොහොමද ඒකෙන් කොහොමද අයින් වෙන්නේ? ඒකෙන් කොහොමද වෙනස් වෙන්නේ කියන එක මම ඉස්සරහට කතා කරන්න. එතකන් මේ පැහැදිලි සතුරවත් නිවැරදිව හඳුනා ගන්න. මොකද අපි කොච්චර සමහර වෙලාවට අපේ එළියේ ඉන්න සතුරන්ව විවිධ ආකාරයෙන් නිර්වචනය කරන්න ගියත් එළිය සතුරු නෙවෙයි ඇත්තටම සතුරු බවට පත් වෙලා ඉන්නේ. මම මුලදී කිව්වා වගේ මගේ අසල්වාසියා නෙවෙයි. මගේ එහා පැත්තේ බෙන්ච් එකේ වාඩි වෙලා ඉන්න යාළුවා නෙවෙයි. මගේ ඔෆිස් ස්පේස් එකේ මට වද දෙන්න හදන බොස් නෙවෙයි සමහර විට. සමහර විට මගේ ඇත්තම හතුර වෙලා තියෙන්නේ මමමයි. මොකද මගේ ඔෆිස් ස්පේස් එක ගැලපෙන්නේ නැත්තම් නරක බොස් කෙනෙක් නම් ඉන්නේ එතනින් ඉවත් වෙන එක මගේ වගකීම. ඒක මගේ රාජකාරිය. මං ඉවත් නොවී ඉන්නවා නම් ඒක මම තමයි මගේ හතුර බවට පත් වෙලා තියෙන්නේ. නෙගටිව් මිනිසෙක් ඉන්නවා නම් සර්කල් එකේ ඒව ඉවත් කරන්න මට බලය තියෙනවා. ඉවත් නොකර තියා ගන්නවා නම් ඒකෙදි මම තමයි මගේ හතුර බවට පත් වෙලා තියෙන්නේ. මම අනාගතය සම්බන්ධව දරන මතවාදය මගේ දෙයක්. මං අතීතය ගැන තියෙන තාම පශ්චාත්තාපය මගේ දෙයක්. මම තමයි ඇත්තම හතුර බවට පත් වෙලායි. හතුර දකින්න ඕන නම් මම නිතරම කියනවා කණ්ණාඩියක් ඉස්සරහට යන්න. එතකොට පෙනෙයි කවුද හතුරා කියලා. එයාගේ වෙනස්කම් කළ යුතු දේවල් වෙනස් කරා. අපිව කපමින් නුවහත් කරමින් වෙනස් කරමින් මේ වැඩේ ගොඩ දාගන්නේ නැත්තම් කිසිම ආකාරයකින් අපිට පුළුවන්කමක් නැහැ මේ ගේම් එක වින් කරන්න. ඒක ඒලෙවල්ස්ද බිස්නස් එකක්ද ජොබ් එකද ප්‍රොෆෙෂන් එකද ලයිෆ් එකද කියලා අදාළනේ හැම ගේම් එකක්ම වින් කරන්න ප්‍රධාන සතුරු බලවේග තුන කවුද කියන එක අපි හඳුනා ගන්නවා. ඒ නිසා අවබෝධයක් ගන්න, වෙනස් වෙන්න, තමන්ගේ සතුරන් සම්බන්ධව අවබෝධයකින් කටයුතු කරන්න. එහෙම වුණොත් වගේ ප්‍රතිඵලය වෙනස් වෙයි, ඉසෙට් ස්කෝර් එක වෙනස් වෙයි, අයන් ඉන්න කැම්පස් එක වෙනස් වෙයි. ඔයාට අවශ්‍ය කරන දෛවය අවශ්‍ය පරිදි වෙනස් වෙන්න පටන් ගනී. අපි ඊළඟ එපිසෝඩ් එකෙන් නැවත අලුත් ටොපික් එකකින් මුණ ගැහෙමු.